සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා හැමෝටම. ඉතින් ඔන්න ලස්සන පැකේජ් කීපයක්ම තියෙනවා අද ඔයාලට වෙන් කරගන්න පුළුවන්. සඳුදා දවසේ තමයි කුරියර් කරන්නේ. ඉතින් අදයි හෙටයි නිවාඩු. ඉතින් ඒ නිසා ඔන්න ලිවියම් ඔරෙන්ජ් මල් මේ චූටි මලත් එක්ක ලස්සන පැකේජ් එකක් තියෙනවා. මං එකින් එක ඔයාලට පැහැදිලිව පෙන්නන්නම්. මෙන්න මේ පොඩි පැලේ, මේ ගොඩාක් ලොකු පැලයක් නෙවෙයි, ඔයාලට පේනවා පෝච්චියත් එක්ක මේ හරිම නිරෝගී. හැබැයි පැලේ පොඩි වුණත් මේ මලත් එක්ක මේ ලස්සන පැලේ. ඊට පස්සේ රෝජා එකක් තියෙනවා. ඒකත් මලක් එක්ක පැලයක්. මෙන්න මේ විදිහට. වගේම ජගුවර් මෙයාගෙත් කඳේ මෝදු වෙලා තියෙන්නේ මේ කැකුළ මෙන්න මේ විදිහට. ඔන්න ඉතින් ජගුවර් ග්‍රීන් එක ලොකු පැලයක් ඒක නම්. ඉතින් ඩයිනමයිට් රෙඩ් එකක්. කොච්චර තිබ්බත් දෙන්න පුළුවන් හරිම ලස්සන හොඳ හයියට ඉන්න ගහක්. ඉතින් ඩයිනමයිට් රෙඩ්. ඉතින් බෝ වෙනවත් හරි අඩුයි. ඉතින් ඒක එක ෆෙලිසිටා එකක් තියෙනවා. කඳ පැලයක් හදපු එකක් හොඳට මුල් ඇදලා තියෙන්නේ මේ විදිහට. ඉතින් මේ පැල පහ ඔයාට ගන්න පුළුවන් රුපියල් 5000කට. ඉතින් ඒක ඕනි කෙනෙක් මැසේජ් එකක් දාන්න. ඒත් එක්කම තියෙනවා ඔයාලට පේනවා ඇති මේ කොලේ ලොකුම ලොකුයි. ගොඩාක් ලොකු වෙයි මේ ගහත් ලොකුයි. මෙයා ෆ්ලෑෂ් එකක්. ඉතින් කොළ පාට ලා කොළ පාට වගේ දැල්ලේ තමයි ඩොට් තියෙන්නේ. ඉතින් මලේ හරියට පැහැදිලිව ගන්න බෑ ඒ ලස්සන. ඉතින් මේ ලොකු ගහත් එක්ක මෙන්න මේක. පැල ගාන නම් හරියට කියන්න බෑ. මේක නිකන් මේ පොඩ්ඩක් පොට් එක මාරු කරන්න තියෙන නිසා තමයි නිකන් මීඩියා එක මදි ඇද වෙලා තියෙන්නේ. මල පුරාම ඩොට් ගිහිල්ලා තියෙන. එයත් ඒ වගේ බලන්න කොලේ ලොකු මල ගොඩාක් ලස්සනට තියෙයි. ඉතින් මේ ෆ්ලෑෂ් ගස් දෙකම ඔයාට රුපියල් 10,000කට ගන්න පුළුවන්. හරිම වාසි පැකේජ් එකක් සහ පැල බෝ කරගන්න ඔන්න අවස්ථාව තියෙනවා. මේ ෆ්ලෑෂ් දෙකම රුපියල් 10,000කට ගන්න පුළුවන්. ඒත් එක්කම මෙතන තියෙනවා ඉරි වැටුණු ගස් තුනක්. මෙන්න මේ විදිහට. මෙන්න මේක ටිකක් රවුම් හැඩේ මලක්. ඊට පස්සේ තැඹිලි පාටින් ඉරි වැටුණු හරිම ලස්සන ගහක් ඉතින්. මේ බලන්නකෝ. මේ විදිහට තැඹිලි පාටට ඉරි වැටුණු මෙන්න මේ ගහ. ඒකෙත් පැල එක පැලයක් තියෙනවා කට් කරගන්න පුළුවන් ලස්සන ගහක්. මේක මෙයත් කට් කරගන්න පුළුවන්. හරිම ලස්සන ගහක්. ඊට පස්සේ මෙයාගෙත් පැල නං නෑ. මෙන්න මේ විදිහට තියෙන හොඳ මෙයා තමයි ලොකුම මේ තුනේ. මෙන්න මේ විදිහට හරි ලස්සනට ඉරි ටික වැටිලා. ඉතින් මේ ගස් තුනම ඔයාට රුපියල් 6000කට ගන්න පුළුවන් ඔන්න ඉතින් හරිම ලස්සන වාසි පැකේජ් එකක්. ඒත් එක්කම තියෙනවා කළු පාටට ආස කෙනෙකුට මෙන්න මේ කළු පාට මල. මෙන්න මේක එයාවත් කට් කරගන්න පුළුවන් ලස්සන ගහක්. ඊට පස්සේ මෙයා ටිකක් කළු පාටට අඩුයි, ලා දුඹුරු පාට වගේ එකක්. මෙයා නම් කළුයි. මේ විදිහට එයාගේ නම් ලොකු පැල දෙකක්, ඔව් තුනක් වගේ තියෙනවා. ලොකුම නෑ. මෑ පැල තුනක් වගේ තියෙනවා. ඉතින් පැල වලට ඉතින් මං කොහොමත් ලොකුවට ගාණක් එකතු කරන්නේ නැහැ. ඉතින් මේ පැල තුනම ඔයාට රුපියල් 3000කට ගන්න පුළුවන්. හරිම ලස්සන පැකේජ් එකක් ඒකත්. ඉතින් ඔය විදිහට අද දවසේ පැකේජ් ඔය ටික තමයි ඉතින් අද ගෙන ආවේ. ඉතින් වීඩියෝ හරිම අඩුවෙන් දාන්නේ. ඉතින් මම වීඩියෝ එක ඉවර කරනකොට කියනවනේ ඉතින් හෙටත් වීඩියෝ එකක් අරන් එන්නම් කියලා. ඉතින් ඔන්න ඊයේ නංගි කෙනෙක් කියනවා අක්කේ හෙට උදා වෙන්න සමහර වෙලාවට දවස් දෙක තුනක් යනවනේ කියලා. ඇත්තටම මේ පැල ටික දෙන්න ලෝභ හිතිලා තියෙන්නේ මේ මල් එන ගමන් තියෙන නිසා මේවා අපරාධෙනේ ඉතින් මලක් බලන්න ආසාවක් තියෙන්නේ. ඉතින් මල් ටික බලලා ඉතින් අනිවාර්යෙන් විකුණනවා. විකුණන්න නැතුවත් බෑනේ ඉතින්. ඒ නිසා ඉතින් අද ඔය විදිහට තමයි ඉතින් පැකේජ් ටික. ඉතින් ඔයාට ඕන එකක් තියෙනවා නම් අද වෙන් කරගන්න පුළුවන්. ඉතින් හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඉතින් හෙට දවසෙත් වීඩියෝ එකක් අරන් එන්නම්. ඉතින් ඒක කියන්න පොඩ්ඩක් කල්පනා කරලා තමයි කිව්වේ. මොකද හෙට දාන්න බැරි වුණොත් කියලා හිතෙනවා. ඉතින් ඒ විදිහට තමයි ඉතින් ඉල්ලුමක් හැදිලා තියෙන්නේ. ඉතින් ගොඩක් ඉතින් සතුටු වෙන්න ඕන කාරණාවක් ඉතින්. ඉතින්. ඔය විදිහට අපි පුළුවන් විදිහට පැළ බෝ කරගමු. ඉතින් හැමෝටම සුබ දවසක් වේවා..